ආයුබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් අදත් අපි වෙනද වගේම උදේම වීඩියෝ එකක් දාන්න කියලා කල්පනා කරා. අපි ඉතින් හැමදාම මොනවා හරි අලුත් දෙයක් අපේ ෂොප් එකට අපි එකතු කරනවා. ප්ලාන්ටඩ් ටැංක් එකක් මේ වගේ. එහෙම නැත්නම් අලුත් ටැංකි සෙටප් එකක් මොකක් හරි දෙයක් කරනවා. අදත් ඒ වගේම අපි ඔයාලගේ අපේ ආදරණීය පාරිභෝගික ජනතාවගේ ලේසිය සහ පහසුව තකා අපි තව වෙනසක් කරනවා. හවස් වෙද්දී පුළුවන් වුණොත් මම වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරන්න. නමුත් හෙට හරි අනිවාර්යෙන්ම වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරනවා මයි. ඉතින් දවසේ වෙනසක් අත්විඳින්න ඕන නම් ඉතාම විශ්වාසයකින් විසිතුරු මසුන් ටිකක් ඔබ හදන ටැංකියට එකතු කරගන්න ඕන නම් ඔයා එන්න ඕනේ අකුරැස්සේ. අපි ඉන්නවා කාගිස් ෆුඩ් සිටි ආයතනයට ආසන්නයේම අබි ඇක්වේරියම්. ඇවිල්ලා ඒ වෙනස අත්විඳින්න අපි ඔයාලට ඔයාලා වෙනුවෙන්ම ඒ සේවාව සපයන්න සූදානම් වෙලා ඉන්නවා. බොහොම ස්තුතියි එහෙනම්.